බෑ. මං ආතල් දානවා කාටවත්ම පෙන්න ගන්නෙ නෑ. අම්මා චූටි පුතා හරිම නෝටි ඔයා දන්නේ නෑ. අම්මේ තරුණ වයස ගියොතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ. මම නම් වැට්ට යන්නේ නෑ. තරුණ වයස ගියොතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ. මම නම් වැට්ට යන්නේ නෑ. කවුද කියන්නේ වැරදි කරන්නේ යාළුවෝ? පාතු කරලා කුක්කුනේ පොවන්නේ බොල මේ ලදරුවෝ. මං ආන දේට උත්තරේ දියන්. උඹට 20 පැලලනේ. තාම තනියෙන් තීරණේ කරන්න බැරි නම් බූරුවෝ. අම්මා ගෙදර කූඩුවයි කියන්නේ වෙනම තැන් දෙකක්. උඹලා කූඩුවේ නම් ජීවිතේ ගෙවන්නේ නෑනේ ෆන් එකක්. සල්ලි තියෙන උන්ට ආතල් ගන්න දන්නේ නෑ. අපි ආතල් ගන්න කාටවත් පෙන්න ගන්නෙ නෑ. කෙල් එකාම නෑනේ අකොල්ල බොඩි වුණාට කෙල් ලොදායක් ගානේ හිතද්දි මාර දුකයි නං. තාත්තා කියපු ඈට චාටු ගාලා බා රගන්න.